Aibon, Vanakkam, Assalamu Alaikum. Good morning, ladies and gentlemen, Chancellor, other members of the academic faculty of Sri Lanka Technology Campus, Chairman, Sri Lanka Telecom and Sri Lanka Technology Campus, Mr. Kumar Singh Sirisena, CEO of Sri Lanka Technology Campus, other members at the stage, distinguished invitees, students, parents. I'm not going to make a lengthy speech as my contemporaries have made an impactful few speeches. So I'm going to make a very brief message to all of you. At the outset, let me warmly welcome the new batch of this 2023 new batch to the Sri Lanka Technology Campus. And I wish to congratulate you because you have not enrolled to another ordinary private university. I vouch and assure you because I have the responsibility and also I was part of this planning process, being a director of Sri Lanka Telecom, the parent company, and also a member of Technology Campus. We have been discussing about this for quite a long time. I must mention Chairman Sri Lanka Telecom, Mr. Kumar Singh Sirisena, was very much committed to make it another world-class university in Sri Lanka. We have all the capabilities, strength, and resources to make it. 5 years, 10 years from now, you will understand what I really mean. You have entered into this campus at the right time. As we all know, for almost 4 centuries, until the beginning of 20th century, world economy was divided into 2 zones. West, which was regarded as the economically strong countries. East, traditionally, where the Asian economy was regarded as poor part of the world economy. From the beginning of this 20th century, the world economy started shifting from west to east, which was theorized as Easternization. As you know, today, most of the aggressively growing economies are located in Asia. India, China, Bangladesh, Myanmar, Korea, all those over 5% economic growth, GDP growth countries are in the East. Why it is important to us, Sri Lanka? This transition is happening right across the Indian Ocean, where the Sri Lanka is at the epicenter. That is the main reason why the Chinese investors, Indian investors, all these geopolitical pressure is coming to Sri Lanka. What is the change agent of this economic transition? That is where you will apply. The knowledge, technology, and entrepreneurship are the 3 components together act as the change agent for these Asian countries to achieve that economic prosperity. Today, we all live in the digital economy. The knowledge is the most important component. Without the knowledge, a country cannot achieve that economic prosperity. Now, what is important for this university? I think this is the first and the most important technological university where the management and entrepreneurship also going to be together, synchronized, and give you a very practically applicable degree program. Now, sometimes ago, Nelson Mandela mentioned that the education is the most important weapon that can change the society, the world. Not only the
society, but it can change yourself. That is where I would proudly stand before you as an achiever. As mentioned by the former speakers, myself, Professor Samarakon, Dr. Batagoda, Mr. Kumar Singh Sirisena, we all were from the same university. 1980 මමත් මෙතුමාලා වගේ ශ්‍රී ජවර්ධනපුර විශ්වවිද්‍යාලයට තේරිලා කිසිම සම්පත් නැතුව මේ කොළඹට ආපු කෙනෙක්. ප්‍රොෆෙසර් සමරකෝන් මේ මාවනැල්ලට එහා හෙම්මාතගම. මම රත්නපුර දිස්ත්‍රික්කයේ බොහොම දුෂ්කර ගමක බලංගොඩ. කුමාරසිංහ සිරිසේන මහත්මයා පොළොන්නරුවේ. Dr. Batagola Monaragala, me api okkoma bohoma duppat goviyange pittu. Mama school yanna patan gatte avurudu 3 di. Ape taatta me school ekata yanna mata hemadaama kilometer 5k payin yannoni api sereppu nathu school e giye. Ema giila school ta baara denna roku kiwa me guru tumiyata me kollage as deka paadanna kiyala. Man enakota ඇහුව තාත්තගෙන් අපි ඉස්කෝලේ යන්නේ මොලේ පාදන්න ඇයි S2 පාදන්නේ කියලා. එතකොට අපේ තාත්තා කිව්වා මේ දැනුමයි පෙනුමයි අතර වෙනසක් තියෙනවා. මේ විශ්වවිද්‍යාල ශිෂ්‍යෝ දැනගත් යුතුයක් තමයි මේ knowledge and vision. දැනුම කොච්චර ලැබුණත් පෙනුම නැත්තම් vision එක නැත්තම් මොනවත් කරන්න බෑ. අන්න ඒක ගන්න පුළුවන් වටපිටාවක් මම විශ්වාස කරනවා මේ විශ්වවිද්‍යාලයේ මේ කැම්පස් එක තුල ඇති කරන්නට සැලසුම් සකස් කරලා තියෙන්නේ. ඉතින් මම 1980 විශ්වවිද්‍යාලයට තේරුණාම අපේ අම්මා මට රුපියල් 200ක් අතට දුන්නා. මට කවුරුත්ම ගෙනත් බස්සන්න හිටියේ නැහැ. අද මේ අම්මලා තාත්තලා වගේ ගංගොඩවිල හන්දියෙන් බැහැලා ශ්‍රී ජවර්ධනපුර විශ්වවිද්‍යාලයට ගිහිල්ලා දැනුම ප්‍රාග්ධනය කරගෙන මම ලබාගත් දැනුම ප්‍රාග්ධනය කරගෙන දැනුමත් පිළිබඳ පිපාසයෙන් ඇත්තටම මට මෙහෙදි පැහැදිලි කිරීමක් කරන්න ඕනි මාව හඳුන්වා දීපු ඒ අය කිව්වා මම ආච් ડોක්ටර් වැගපිටිය කියලා මම හිතනවා මෙතන ඉන්නවා බොහොම ඇකඩමිකලි ඉමිනන්ට් පර්සනලිටි සෝ ඊ නීඩ් ටු මේක අ කරෙක්ෂන් අදර්වයිස් සම්තිං ඊ ලර්න් ෆ්‍රම් ද යුනිවර්සිටි ඊ ඩෝන්ට් ක්ලේම් ඉෆ් සම්තිං ඉස් නොට් එසෙන්ෂලි බිලොන්ග්ස් ටු මී මම තාමත් ඉගෙන ගන්න ශිෂ්‍යෙක් මම විශ්වවිද්‍යාලයෙන් පිට වෙලා ව්‍යාපාරිකේ ව්‍යවසායකයෙක් වෙලා ඊට අමතරව මගේ MBA උපාධිය ලබා ගත්ත දැන් මම මගේ ආචාර්ය උපාධියට දැනට කරගෙන යනවා ඉතින් මට තාම ආචාර්ය කෙනෙක් නෙමෙයි එහෙනම් ඒක නැත්තම් ඒක වැරදි වැටහීමක් වෙන්න පුළුවන් අද ආචාර්යවරු බොහොම දෙනෙක් මේ හම්බ වෙන ඕගලන්ට නමුත් තව 80ක් විතර කරලා තියෙන ඒත් උනාට පස්සේ මට ડોક્ટર වැගපිටියට කිව්වට කමක් නැහැ. ඉතින් මේෙන් ඔබට තේරුම් ගත දෙයක් තියෙනවා. මිනිසෙක් හැමදාම ජීවත් වෙන්න නම් අධ්‍යාපනයේ දිගටම කළ යුතුයි. බුදුහාමුදුරුවෝ මම බෞද්ධයෙක් විදිහට බුදුහාමුදුරුවෝ කියලා තියෙනවා මිනිහෙක් මේ ලෝකේ ජීවත් වෙනකොට හැම වෙලාවෙම මතක තිය යුතුයි තමන් ඊළඟ මොහොතේ මැරෙනවායි කියලා. එහෙම තමයි ජීවත් වෙන්න කියලා තියෙන්නේ. හැබැයි කාරණා දෙකකදී හැමදාම ජීවත් වෙනවායි කියලා හිතාගෙන වැටෙන්න කරන්න කියලා. එකක් තමයි ධනෙ ඉපදීමේදී. හැමදාම ජීවත් වෙනවා කියලා මැරෙන්නේ නැහැ කියලා හිතන ධනෙ ඉපදීම. හැබැයි උපයන ක්‍රම 10ක් කියලා තියෙනවා කොහොමද සාධාරණව ධනෙ උපයන්නේ. දෙවෙනි එක තමයි කවදාවත්වත් මැරෙන්නේ නැහැ කියලා හිතාගෙන ඉගෙන ගන්න කියලා. එහෙනම් මමත් මේ ආචාර්ය උපාධියට ලියනවා කවුරුත් මට මේ උසස් වීමක් අරහෙ මේ දෙන්නේ නැහැ. ඉතින් මම මේ රුපියල් 200ක් අරගෙන ආව 1980 ඇවිල්ලා මේ මෙතුමලා වගේ බොහොම දුක් මහන්සියෙන් කැන්ටින් එකෙන් කෑම නොකා කාලා අපි ඉගෙනගෙන මම ව්‍යාපාරයක් පටන් අරන් අද ලංකාවේ අර මේ කියපු කෙනා වගේ එක නැවක් නෙමෙයි අද දකුණු ආසියාවේ නැව් ගණනාවක් ගමන් කරනවා අද ලංකාවේ දෙවෙනි ලොකුම ගෑස් සමාගම කණිද තෙල් බෙදා හැරීම ලිහිසි තෙල් විනාත් නිෂ්පාදන කටයුතු බංග්ලාදේශයේ තුන්වෙනි ලොකුම ගෑස් සමාගම ඒ වගේම ඇමරිකාවේ යුරෝපයේ සාකා ඩුබායි රාජ්‍යයේ තියෙන ලංකාව විතරක් නෙවෙයි ලෝකේ බොහෝ අය මං යටතේ වැඩ කරන සමාගම් 20ක් විතර
තියෙන දවන්ත සමාගමක්. ඉතින් දුප්පත් ගොවියෙක්ගේ පුතේකට රුපියල් 200ක් අරන් ඇවිල්ලා එහෙම දෙයක් කරන්නට උණු ඒ දැනුම තමයි මේ හැම දෙයක්ම වෙනස් කරේ. ඒ දැනුම අපිට ලබා දුන්නේ අපේ විශ්වවිද්‍යාලය. ඉතින් මේ ඉන්න දූ දරුවන්ට කියන්න තියෙන්නේ සිහින දකින්නට පුළුවන් නම් ආත්ම ධෛර්යයෙන් ශක්තියෙන් වැඩ කරන්න පුළුවන් නම් කිසි කෙනෙකුට තමන්ගේ ධෛර්යය බිඳ දමන්න බැරි නම් යන්න නොහැකි සීමාවක් නැහැ. එතනදී මේ ආසියානු කලාපයේ වෙන මේ ආර්ථික වෙනස් වීම තාමත්ම වැදගත් විදියට තාක්ෂණයෙන් දැනුම සපිරි ව්‍යවසායකයන් එය ධනෙ නිර්මාණය කර හැකි විශාල ප්‍රමාණයක් ඔබලා වගේ අය හෙට දවසට අවශ්‍යයි. ඒකට අවශ්‍ය පසුබිම මේ ශ්‍රී ලංකා ටෙක්නොලොජි කැම්පස් එක තුල හදන්නට අපි සැලසුම් සකස් කරලා තියෙනවා. ඒ වගේම මේ ව්‍යාපාර අධ්‍යයනය පිළිබඳව පරිපාලන පිළිබඳ වෙනම උපාධියක් මම හිතන්නේ මෙතන තියෙනවා. ඉතින් අපෙන් ඉල්ලා තියෙනවා අපි මේ ඇවිල්ලා මේ ඕගොල්ලන්ට කතා කරන පළවෙනි තරක් නෙමෙයි, ඉදිරියේදී ඔබ ව්‍යවසායකයේ කර්මාන්තකරුවෙක් වරන්ට අවශ්‍ය නම් ඒකට දැනුම ලබා දීලා ප්‍රාග්ධනය වුණත් ලබලා දීලා අත දීලා ඉදිරියට යන්න තරම් දුරකට අපි ඔබ සමග සිටිනවා. ඒ නිසා ඒ සඳහා අවශ්‍යදම දේ තමයි ඔබගේ කැපවීම සහ ඒ වෙනුවෙන් තියෙන ඌමනාව. ඒ ඌමනාව තියෙනවා නම් තව බොහෝ දේවක් ලබා දෙන්නට මේ ශ්‍රී ලංකා ටෙක්නොලොජි කැම්පස් එක සැදී පැහැදී ඉන්න බවත් මට මතක් කරන්නට වුණි. ඒ නිසා අද මේ ඔබ පටන් ගන්නා ජීවිතයේ කඩයිමෙන් සාර්ථක මිනිසුන් බවට පත් වෙලා අපේ ජාතියට, අපේ රටට, ඔබේ දෙමව්පියන්ට වැඩදායක දූ දරුවන් වෙන්නට ඔබට හැකියාව ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි.